වයස් භේදයක් නැතුව අපේ පැන්සි ලකී ස්කූප් එක හැමෝටම try කරන්න පුළුවන් කියලා දැන් නම් වීඩියෝස් බලන අය දන්නවා. බර්ත්ඩේස් වලට ගිෆ්ට් කරන්න තමයි ගොඩාක් දෙනෙක් ලකී ස්කූප් ඕඩර්ස් අපිට දෙන්නේ. මේ ලකී ස්කූප් එක රෙඩි වෙන්නේ 3 වසරේ බබෙකුට. බලමුකෝ මොනවද ඇඩ් වෙන්නේ කියලා. මුලින්ම තියෙනවා නෙක්ලස් එකක් ඇඩ් වෙලා. මම මේ අයිටම් එක වෙනස් කරා. ඒ වෙනුවට මේ පපි හෙඩ් බෑන්ඩ් එක ඇඩ් කළා. මේකට මේ පුංචි බබා ගොඩක් කැමතියි කියලා කිව්වා. ඉතින් මේක මම පින්ක් කලර් එකෙන් තමයි ඇඩ් කරේ. මේක වයස් භේදයක් නැතුව ඕන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. මේකප් කරනකොට මූණට ක්‍රීම් වර්ග, සීරම් වර්ග, ෆේස් ෂීට්, මාස්ක් මේ වගේ ස්කින් කෙයාර් අයිටම් ඇප්ලයි කරනකොට අපේ මූණට කෙස් වැටෙන එක වළක්වා ගන්න මේ වගේ බෑන්ඩ් එකක් අපිට යූස් කරන්න පුළුවන්. ඊළඟට අයිබ්‍රෝ පෙන්සිල් එකක් ඇඩ් වෙලා තියෙනවා. මම ඒකත් චේන්ජ් කරා. ඒ වෙනුවට මේ කිඩ්ස් වොච් එක ඇඩ් කරා පින්ක් කලර් එකෙන්. මං හිතනවා මේ බබා ඒකට කැමති වෙයි ගොඩක්. ඊළඟට පොකට් මිරර් එකක් ඇඩ් වෙලා තියෙනවා. මම ඒ වෙනුවට මේ ඩෝල් ඉන්න මිරර් එක ඇඩ් කරා. ඊළඟට පපි ස්ක්‍රන්චි එකක් ඇඩ් වෙලා තියෙනවා. මට හිතුණා ඒ අයිටම් එකට වඩා මේ අයිටම් එකට ගොඩක් කැමති වෙයි කියලා. මේකේ ක්ලිප්ස් දෙකක් තියෙනවා, සන්ග්ලාස් එකක් තියෙනවා. ඉතින් මේ සෙට් එක ඇඩ් කරා. නේල් පොලිෂ් රිමූවර් එකක් තියෙන්නේ. මම ඒකත් චේන්ජ් කරා. ඒ වෙනුවට මේ ලබුබු හෙයා බෝල් එක ඇඩ් කරා පින්ක් කලර් එකෙන්. ඊළඟට ස්මෝල් ස්ටිකර් කාඩ් එක මම කුරුමි ඩිසයින් එකෙන් ඇඩ් කළා. ඊළඟට ක්ලිප්ස් කාඩ් එක වෙනුවට මේ පැන්ඩා ඉන්න පින් ක්ලිප්ස් දෙක ඇඩ් කරා. කියුට් කී ටැග් එකක් තියෙනවා. ඒකත් ලබූබු ඩිසයින් එකෙන්ම ඇඩ් කළා රෙඩ් කලර් එකෙන්. අවසානයට තියෙන්නේ මිනි ක්ලිප්ස් එකක්. ඉතින් ඒකත් ඇඩ් කරාට පස්සේ ඔන්න ඔය විදිහට තමයි මේ පුංචි බබාගේ බර්ත්ඩේ ගිෆ්ට් එක රෙඩි වුණේ. කාට හරි ගිෆ්ට් එකක් දෙන්න, කාව හරි සර්ප්‍රයිස් කරන්න ඔයාටත් පුළුවන් මේ වගේ පැන්සි ලකී ස්කූප් එකක් ඕඩර් කරන්න. ඉතින් වයසට ගැලපෙන විදිහට මේ ලකී ස්කූප් එක අපිට කියලා රෙඩි කරගන්නත් පුළුවන්..